ගෙවල් වල ඔෆිස් වල ඇත්තටම හැමතැනම වගේ මේ පැලේ දකින්න ලැබෙනවා නේද? ඒත් ලෝකේ සුලභම ගෘහස්ත ශාකවලින් එකක් වෙන මේ පැලෑටිය පිටිපස්සේ හරිම පුදුම හිතෙන කතාවක් හැංගිලා තිනවා කිව්වොත් මේකට කියන එක නමක් තමයි ඩෙවිල්ස් අයිවි. ඒ කියන්නේ යක්ෂයාගේ වැල. ඇත්තටම මේ නම හැදිලා තියන්නේ හරි පුදුම හේතුවක් නිසා. ඒ තමයි මේ පැලේ මරන්න හරිම අමාරුයි. අඳුරේ තිබ්බත් කොළ පාටටම තියෙනවා. ඊට අමතරව මනි ප්ලාන්ට් කියලාත් කියනවා. ගොඩක් දෙනෙක් අතර තියෙන විශ්වාසයක් තමයි මේ පැලෑටියෙන් ගෙදරට සල්ලි වාසනාව ගෙන එනවා කියන එක. ඒත් පොඩ්ඩක් හිතන්න. හැමෝගෙම වගේ රාක්කයක තියෙන මේ පැලේ ගැන ඇත්තටම අපි කොච්චරක් දේවල් දන්නවද? මේ හුරුපුරුදු පෙනුම පිටිපස්සේ සම්පූර්ණයෙන්ම වෙනස් කතාවක් තියෙනවා. හොඳයි. එහෙනම් අපි මේ කතාවේ ටික ගැඹුරට යමු. මුලින්ම පටන් ගමු. අපි හැමෝම පෝතෝස් කියලා හඳුන්වන මේ ශාක පවුලේ තියෙන පුදුම හිතන විවිධත්වයන්. පෝතෝස් කිව්වට ඇත්තටම මේකේ එක පැලෑටියක් නෙවෙයි. මේක විවිධ වර්ග ගොඩක් තියෙන සම්පූර්ණ පවුලක්. බලන්නකෝ. ගෝල්ඩන් පෝතෝස් වල තියෙන කහ පාට ඉරි, මාබල් ක්වීන් එකේ තියෙන සුදු පාට තිත් වගේ රටාවක්, එන්ජොයි එකේ කොළ පොඩි, ඒකේ සුදු පාට පින්සලකිල් ඈඳ වගේ, මංජුලා එකේ කොළ රැලි වෙලා, ඊට පස්සේ නියොන් පෝතෝස්, ඒකේ තියෙන හරිම දීප්තිමත් ලා කොළ පෑයක්, බැලුම පේනෝ නේද එකකට එකක් වෙනස් හැම එකකටම ආවේනික ලස්සනක් තියෙනවා. හොඳයි, මේ ලස්සන විවිධත්වය එක පැත්තකින් අනිත් පැත්තෙන් මේ පැලේ මෙච්චරම ජනප්‍රිය වෙන්න ලොකුම හේතුවක් තමයි ඒක බලා ගන්න තියෙන පුදුම ලේසිය. අපි බලමු ඒකට අදාළ ප්‍රායෝගික කාරණා ටිකක්. පෝතෝස් වවන හැමෝටම වගේ එන ලොකුම ප්‍රශ්නයක් තමයි ඇයි මේ කොළ කහ වෙන්නේ කියලා. හොඳයි, ප්‍රධානම සුලභම හේතුව තමයි වතුර වැඩි වෙන්න එක. ඒත් ඒක විතරක්ම නෙමෙයි. සමහර වෙලාවට හිරු එළිය වැඩි වෙනත් නැත්නම් හිරු එළිය මදි වුණත් මේ දේ වෙනවා. ඒ වගේම එකපාරට උෂ්ණත්වය වෙනස් වෙන තැන්වල තිබ්බොත් කෘමි හානි, පෝෂණ ගැටලු මේ ඕනම දෙයක් හේතුවක් වෙන්න පුරුවන්. සරලවම කිව්වොත් කොළ කහ වෙනවා කියන්නේ පැලේ අපිත් එක්ක මොකක් හරි ප්‍රශ්නයක් ගැන කතා කරනවා කියන එකයි. අනිත් හොඳම දේ තමයි මේකෙන් අලුත් පැල හදාගන්න එක හරිම ලේසි. මෙන්න මෙහෙමයි කරන්නේ. හොඳ නිරෝගී වැලක් තෝරගෙන කඳේ තියෙන පොඩි ගැටයක්, ඒ කියන්නේ නෝඩ් එකක්, ඒකට ටිකක් පහලින් කපා ගන්න. ඊට පස්සේ යටම තියෙන කොළ ටික අයින් කරලා අර නෝඩ් එක එළියට ගන්න. දැන් ඉතින් කරන්න තියෙන්නේ ඒක වතුර වීදුරක දාලා තියෙන එක විතරයි. හැබැයි නෝඩ් එක වතුරේ ගිලිලා තියෙන්න ඕනේ. බලන්නේදී දවස් කීපයකින් ලස්සනට මුල් ඇවිල්ලා තියෙයි. හරි. දැන් තමයි අපි මේ කතාවේ ඇත්තටම කුතුහලය දනවනම කොටසට එන්නේ. මොකද මේ සරල කිසිම කරදරයක් නැතුව හැදෙන්නේ පැලෑටිය ඇතුලේ ලොකු පරස්පර විරෝධී කතා ගොඩක් හැංගිලා තියෙනවා. මෙන්න පළවෙනි එක අපි ආසාවෙන් ආදරෙනු ගෙවල් ඇතුලේ හදන මේ පැලේ ශ්‍රී ලංකාව, ෆ්ලොරිඩාව වගේ නිවර්තන කලාපීය රටවල එලිමහනේදී සලකන්නේ දරුණු ආක්‍රමණශීලී ශාකයක් විදියට. ඒ කියන්නේ ඒක පරිසර පද්ධතිවලට ලොකු හානියක් කරනවා. ඊළඟට තව එකක්. මේ පැලෑටිය අපේ ගෙවල් ඇතුලේ තියෙන වාතය පිරිසිදු කරන්න උදව් වෙනවා. ෆෝමැල්ඩිහයිඩ්, බෙන්සීන් වගේ අහිතකර රසායනික ද්‍රව්‍ය වාතය නිවත් කරනවා කියලා ඔප්පු වෙලා තියෙනවා. ඒත් ඒ පැලෑටියම අපේ ගෙවල් වල එන සුරතල් සතුන්ට, ඒ කියන්නේ බල්ලන්ටයි පූසන්ටයි විෂ වෙන්න පුළුවන්. ඒකට හේතුව තමයි ඒකේ තියෙන කැල්සියම් ඔක්සලේට් කියන රසායනිකය. දැන් අපි එන්නේ මේකේ තියෙන ගැඹුරුම පරස්පරයට. උද්භිද විද්‍යාත්මකව බැලුවොත් මේක ඇන්ජියෝස්පර්ම්. ඒ කියන්නේ මල් පිපෙන ශාකයක්. ඒත් පුදුමයකට වගේ ජානමය දෝෂයක් නිසා ඒකට තනියම මල් පිපීමේ හැකියාව නැතිලා. හිතන්නකෝ මේක මල් පිපෙන්න ඕන ශාකයක්. ඒත් ස්වභාවිකව මල් පිපෙන්නේ නැහැ. කෘත්‍රිමව හෝමෝන දීලා උදව් කරොත් ඇරෙන්න මේකේ මලක් දකින්නවා කියන එක කවදාවත් වෙන්නේ නැති දෙයක් වගේ. ඉතින් මේ හැම දෙයක්ම එකතු වෙලා අපිව ගෙනියනවා පෝතෝස් කතාවේ පුදුමම හිතෙන කවුරුත් නොදන්න කොටසකට. ඒ තමයි මේකෙන් නම. මේ පැලෑටියේ විද්‍යාත්මක නම ගත්තොත් ඒක හරිම අවුල් සහගත ගමනක්. බලන්නකෝ. 1880 දී විද්‍යාඥයෝ මේක මුලින්ම විස්තර කරන්නේ පෝතෝස් ඕරියස් කියලා. පෝතෝස් කියන අපි අදට පාවිච්චි කරන නම එන්නේ එතනින්. ඊට පස්සේ 1962 කිවි කවුරු හරි මේකේ මලක් දැක්කට පස්සේ නම වෙනස් කරනවා රැෆිඩෝෆෝරා ඕරියා කියලා. දැන් අලුත්ම අධ්‍යයනයන් එක්ක මේකේ නිල නාමය වෙන්නේ එපිප්‍රෙම්නම් ඕරියම්. ඉතින් මොකද්ද මේකේ තේරුම? උද්භිද විද්‍යාත්මකව බැලුවොත් මේ පැලේ ඇත්තටම පෝතෝස් නෙවෙයි. එහෙනම් ප්‍රශ්නයක් එනවා. මේකේ ඇත්ත විද්‍යාත්මක නම එපිප්‍රෙම්නම් ඕරියම් නම් ඇයි අපි තාමත් මේකට පෝතෝස් කියලාම කතා කරන්නේ? හොඳයි. උත්තරේ ඇත්තටම කවුරුත් හිතපු නැති එකක්. පෝතෝස් කියන්නේ
පැලෑටියකට කලින් ග්‍රීක මිත්‍යා කතාවල එන දෙවියෙක්. ඔහු තමයි ආශාවට විශේෂයෙන්ම ළඟ නැති, දුරස් වෙච්ච, එහෙමත් නැත්නම් කවදාවත් ළඟා කරගන්න බැරි දේවල් ගැන අපේ හිතේ ඇතිවන ආශාවට අධිපති දෙවියා. ඔහු ආදරයට අධිපති ඇෆ්‍රොඩයිටි දේවතාවගේ පිරිවරේ ඉන්න පියාපත් තියෙන දෙවිවරුන්ගෙන් කෙනෙක්. මේ උපුටා දැක්වීමෙන් ඒ හැඟීම තවත් පැහැදිලි වෙනවා. ඔහු කියන්නේ සමු ගැනීමකින් පස්සේ හිතේ ඉතිරි වෙන ආශාව. ළඟ වගේම කවදාවත් ළඟා වෙන්න බැරි තරම් දුරයි කියලා දැනෙන සිහිනයක් දිහාට හිත ඇදෙන එක. බලන පෝතෝස් කියන වචනේ පිටිපස්සේ කොයිතරම් ගැඹුරු හැඟීමක්ද තියෙන්නේ කියලා. ඉතින් ඊළඟ වතාවේ රාක්කයේ තියෙන මේ පැලෑටිය දිහා බලනකොට පොඩ්ඩක් හිතන්න. සමහර වෙලාවෙ ඒක නිකම් පැලෑටියක් නෙවෙයි වෙන්නේ නැති. අපිට කවදාවත් සම්පූර්ණයෙන් පාලනය කරන්න බැරි, ඒ වන්‍ය හීලෑ කරගන්න බැරි ලෝකයෙන් කෑල්ලක් ගෙදරට ගෙන්න අපේ හිතේ තියෙන අර පුරාණ පෝතෝස් එක. ඒ කියන්නේ ආශාව. ඒක වෙන්නේ නැති නේද මේ?